Bitcoin price එක අවලි chart එකේ බැලුවොතින් මේ වෙනකොට price එක down trending overall down trend එකේ පොඩි ascending triangle එකක් wedge pattern එකක් form වෙගෙන එන බව පේන තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේක මෙවැනි move එකකදී සිද්ධ වුණාම price එක ඒ trend එක continue වීමේ chance එකක් තියෙනවා. මම මීට වඩා මම අඳිනවට වඩා පැහැදිලි චිත්‍රයක් පෙන්නනවා නම් මෙන්න මෙවැනි ආකාරයෙන් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකේ රයිසිං වෙජ් බ්‍රේක්අවුට් එකක් සිද්ධ වීමේ ප්‍රවණතාවය තියෙනවා ඕලි chart එකේ. ඉතින් බලමු වොච් කරලා මොන වගේ තත්ත්වයක් ඊළඟට Bitcoin hourly උදා කර දේවිද කියලා. එතනින් අපි එමු මෙන්න මේ කතාවට Ripple taps 70 cents and Bitcoin rejected at 30,000 after Turning emu minime kataවට Ripple taps 70 cents, Bitcoin rejected at 30,000 after $1,500 surge. Bitcoin එදා 24500ට වැටිලා 30000ට move වුණා. Ripple price එක 770 මේ වෙනකොට අපි Ripple chart එක දිහාවට ගියොත් මේ තියෙන Ripple chart එක Ripple price එක දැන් මේ වෙනකොට 770න් slightly drop වෙලා 768 බව පෙන්වනවා. දැන් අපි මේ ඊයේ නෙමෙයි මම හිතන්නේ පෙරේද අපි කතා කරා මේ 67 cents region එක Ripple වලට තවමත් support එකක් බව පැහැදිලි මේ level එක hold වෙමින් තිනවා. hopefully මේ අවසාන red candle එක take over කරත් අද දවසේ green candle එක විසින් අපිට කියන්න පුළුවන් price එක මේ 68 කියන්නේ strongest support එකක් බව. නමුත් මේ price weakness එක continue වුණොත් මේක ඊළඟ support level එකක් ඊළඟට තියෙන්නේ 70න් වැටුණොත් වම් අතට පැත්තට බැලුවොත් ළඟපාතක support එකක් පේන්නේ නැහැ. ඊළඟට drop වෙන්න අවස්ථාව තියෙනවා සාමාන්‍යයෙන් 760 දක්වා වගේ drop වීමේ අවස්ථාවක් තියෙනවා. ඉතින් කෙසේ වෙතත් මේ Ripple pump එක මේ Ripple massive pump එක නඩු තීන්දුවත් එක්ක ලැබුණා. මේ වෙනකොට gain slowly අතහැරමින් යන බව පේන තියෙනවා. ඉතින් බලමු තාම too early යමක් කියන්න. මේ අවසාන red candle එක මේ ගත වෙන පැය 24 take over කරොත් එහෙම බැරිකමක් නැහැ මේ අපිට පැහැදිලිව පේනවා support level එක hold කරන බව සහ මේ bottoming tail එක පෙරේදා දවසේ. ඉතින් බලමු play out වෙන්නේ මොන වගේ විදිහකටද කියලා. ඉතින් එනවා Michael Saylor සහ MicroStrategy සම්බන්ධයෙන් තොරතුරු කීපයක් කතා කරන්න. MicroStrategy bumped up its Bitcoin holdings and made a little profit on them in Q2, adding 12,800 tokens at a cost of 361.4 million for an average price of $233. ඩොලර් 28233 ගානේ Bitcoin ඩොලර් 1800ක් ඇඩ් කළ බව වගේම විතරක් නෙවෙයි අවසන් වෙච්ච quarter 2 එකේදී පොඩි profit එකකුත් ගත්ත බව වාර්තා වෙනවා. එතකොට මේ වෙනකොට price එක ඊයේ 30000ට ගියා. එතකොට මේ ගත්ත 28233 මේ වෙනකොට 29000 ගානක තියෙන Bitcoin. එතකොට මේ වෙනකොට තාමත් ඉන්නේ පොඩි profit එකක බව පැහැදිලි. එතනින් එන්නේ මේ තොරතුරට with July Mase, MicroStrategy acquired an additional 467 Bitcoin for 14.4 million and now holds total holding එක 1,52,800 CI Bitcoin MicroStrategy holding එක මේ නෝඩ. ඉතින් මේ විතරක් නෙවෙයි මයිකල් සේලර් කිව්වා තියෙන දේරම Bitcoin ඇඩ් කරනවා කියලා ඒ කතාව නැවතත් සනාථ කරමින් තමයි ජූලි මාසෙ මේක ඇඩ් කරේ. එතනින් අපි යමු මෙතනට මේක CNBCගේ ස්ක්වෙක් on the street වැඩසටහන ගියපු ඉන්ටර්විව් එකක් මයිකල් සේලර් Bitcoin සහ Bitcoin crypto space එකේ regulation සම්බන්ධව කතා කරා. මයිකල් සේලර්ගේ අදහස උනේ මේ regulations අත්‍යවශ්‍ය බවත් Bitcoin වල නැත්නම් Bitcoin සම්බන්ධ ගැටලුවකට regulatorsලත් එක්ක ගැටලුවක් නැහැ. වඩාම ප්‍රශ්නේ තියෙන්නේ altcoin සම්බන්ධව. ඉතින් මේ regulatory environment එක මේක වඩා ස්ථාවර කරන්න නම් මේකට විසඳුමක් කොංග්‍රස් එකෙන් දේශපාලන විසඳුමක් අවශ්‍ය බව තමයි මයිකල් සේලර්ගේ අදහස. වගේම ක්‍රිප්ටෝ වල පාටිසිපේට් කරනවා නම් ඔයා ක්‍රිප්ටෝ වල පාටිසිපේට් කරනවා නම් කරන්න හොඳම දේ Bitcoin ගන්න එක බව අහල් බලන්න අපර කීපයක් මයිකල් සේලර්ගේ හඬින්ම මේ කිව්ව කාරණාව There's universal consensus generally everywhere in the world across all parties that Bitcoin is a decentralized global asset that has value
it is without an issuer, and it is a digital commodity. In fact, it is the gold standard of digital commodities. So you study Bitcoin to figure out how to create a digital commodity. There's also pretty general uncertainty and conflict and controversy surrounding the role of crypto exchanges, stable coins, digital securities, tokens, and DeFi. I don't think that uncertainty is going to be resolved anytime in the next 2 years. And the CFTC is correct in saying we do need a political solution coming from Congress. It's pretty clear that there's not going to be a quick solution coming directly from the regulators or මෙතන මයිකල් සෙලර් කෙලින්ම කිව්වා මේ රෙගියුලේෂන්ස් ක්‍රිප්ටෝ සම්බන්ධව තියෙන ප්‍රශ්නය මේ ළඟදී අද හෙට නම් ඉවර වෙන්නේ නැහැ. මේක අවුරුදු ගාණක් ඇදෙන වැඩක්. ඒ වගේම මේකට සොලියුෂන් එක රෙගියුලේටර්ස් විතර බාර දීලා හරියන්නේ නැහැ. මේකට පොලිටිකල් සොලියුෂන් එකක් විදියටත් ඒ පැත්තෙන් කොංග්‍රස් එකෙන් යමක් සිද්ධ විය යුතු බව organically from the industry. So we're waiting for political leadership to resolve that ambiguity. Meanwhile, Bitcoin is the one unambiguous thing, right? It is the most certain thing in a very promising, innovative economy, but full of regulatory uncertainty. And so if you want to participate in the space, the way to do it is with Bitcoin. If you want to participate in the space, the way to do it is with coin. ක්‍රිප්ටෝ වල ඉන්න අවශ්‍ය නම් ඔයාට කැමති නම් එකම විදිය කරන්න පුළුවන් බිට්කොයින් ගන්න එක පමණමයි මයිකල් සේලගේ අදහස් තමයි. ඒ විතරක් නෙවෙයි මයිකල් සේලර් කියනවා we will acquire as much bitcoin as we can. අපිට පුළුවන් තරම් මේක බ්ලූම්බර්ග් ඉන්ටර්වියු එකකදී කිව්වේ අපිට පුළුවන් හැම වෙලේම අපිට පුළුවන් උපරිමය බිට්කොයින් අපි එකතු කරගන්නවා කියන එක. ඉතින් බිට්කොයින් සම්බන්ධ සැක සංකා තියෙනවා නම් මයිකල් සේලර් ටිකක් ෆලෝ කරන් තාක්ෂණික පැත්ත වගේම මාකට් එකේ පැත්ත සම්බන්ධයෙන් ලොකු අවබෝධයක් ගන්න පුළුවන්, ලොකු කන්වික්ෂන් එකක් ගන්න පුළුවන් මේ මයිකල් සේලර් කියන තොරතුරු සම්බන්ධයෙන්. වගේම මයිකල් සේලර් මේ කියන එකේ ලොකු වරදකුත් අපිට පේන්නේ නැහැ. ඒකට හේතුව මම පෙන්නන්නම් මෙන්න මේ ටේබල් එකට ගියොත් මේ පේන MicroStrategy out performance since adoption of Bitcoin strategy. මයිකල් සේලර්ගේ MicroStrategy කම්පැනි එකේ performance එක 2020 අගෝස්තු 10 තමයි MicroStrategy Bitcoin adopt කරේ. එතනින් පස්සේ MicroStrategy එක සහ අනිකුත් asset class අනිකුත් companies අනිකුත් tech stocks commodities වල performance තමයි තුන් පැත්තට පේන්නේ. වම් පැත්තේ stream එකේ ඉන්න උම කැනල එක MicroStrategy 2020 අගෝස්තු 10 ඉඳලා මේ වෙනකොට 254ක් grow වෙලා තිනවා MicroStrategy performance බැලුවොත් ඊළඟට key assets සහ indexes කියලා වෙන් කරලා තියෙන දෙවෙනි කොටස බැලුවොත් මේ කැනල එකෙන් දකුණු පැත්තට තියෙන Bitcoin 145 perform කරලා තියෙනවා. ඒතකොට MicroStrategy company එකක් විදිහට 254යි ෂෙයාර් එකේ වැලියු එක ඊට පස්සේ Bitcoin 145. එතකොට මේ රේස් එකේ 1 සහ 2 මයිකල් සේලර්ගේ Bitcoin මයිකල් සේලර්ගේ කම්පැනි එක සහ Bitcoin. ඊළඟට S&P 500 අවුරුදු 3ට 137ක් grow වෙලා තියෙනවා. Nasdaq 131යි. Gold -3. එතකොට පීටර් ෂිප් ෆේම කතා කරන gold සම්බන්ධයෙන් මෙන්න රිසල්ට් එක. silver 114ක් negative, bond 118ක් negative. ඊට පස්සේ tech big tech corporations බැලුවොත් Google 178යි, Apple 174යි, Microsoft 61යි, Meta 21යි. Netflix -9, Amazon -15. ඊට පස්සේ බැලුවොත් enterprise software stocks with බැලුවොත් මේ MicroStrategy ඉන්නේ soft business එකේ බව දන්න. එතකොට ඒ companies බැලුවොත් Oracle 113යි, MicroStrategy 254ක් වෙනකොට Oracle 113යි, IBM 119යි, CRM 114යි සහ SAPs -15%. so මේ අනුව බලපුවම enterprise software business එකේ competitors ලගේ performance නැත්නම් tech stocks වල big corporations වල performance වගේම key assets and indexes performance බලපුවම අන්තිමේ අංක එකට ඉන්නේ MicroStrategy, දෙකට ඉන්නේ Bitcoin බව පැහැදිලිව පේනවා. ඉතින් මේ අනුව මේ මිනිස්සු මේ කියන කතාව මේ දිගින් දිගට පුළුවන් හැම වෙලේම Bitcoin එකතු කරනවා කියන කතාව කිසි වරදක් තිබ්බක් වෙන්නේ තියෙනවා. ඉතින් එමු මෙන්න මේ තොරතුරට Ethereum දැන් අපි දන්නවා Bitcoin spot ETFs වලට applications SEC එකට ගියා ගොඩක්. මේ වෙනකොට Ethereum futures ETF race එකකුත් පටන් ගන්න තියෙන බව. The Ethereum ETF race is heating up but with none actually getting approval yet and the premise of them being withdrawn. Heat prices are still sideways. මේක නිසා ලොකු excitement එකක් Ethereum price එකේ නම් නැති බවත් මේ වෙනකොට හැබැයි applications ගණනාවක් ෆයිල් වෙලා තියෙන බව මීට කලින් ජේම්ස් එෆෝඩ් ෂෙයා කරලා තිබ්බා
පහක් ඉතරියම් ෆියචර්ස් ETF ෆයිලින්ස් මේ වෙනකොට සබ්මිට් වෙලා තියෙන බව නමුත් ඊයේ දවසේ ආයමත් මේක රීපෝස්ට් කරා හයක් බව සම්පූර්ණ ගණන හයක් බව ඇප්ලිකේෂන්ස් ඒ අවසානයේ සම්බන්ධ වුණේ grey scale also refiled today so we are at 6 එතකොට ඉතරියම් වලට ෆියචර්ස් ETF ෆයිලින්ස් හයක් මේ වෙනකොට මාකට් එකට ඇවිත් තිනවා ප්‍රයිස් එකේ මූවමන්ට් එකක් සිදු නොවුණත් ඉතින් බිට්කොයින් ෆියචර්ස් ETF එකක් නම් තියෙනවා ස්පොට් ETFs වලට ඇප්ලිකේෂන්ස් ඇවිත් තියෙනවා සහ ඉතරියම් ෆියචර්ස් ETFs මේ වෙනකොට හයක් ඔල්රෙඩි ඇප්ලයි කරලා තියෙනවා කැනඩාවේ මේ බිට්කොයින් ස්පොට් වගේම ඉතරියම් ස්පොට් ETFs ඔල්රෙඩි තියෙනවා බලමු SEC එකේ ප්‍රතිචාරය මොන වගේ වේවිද කියලා කොයින් ප්‍රයිස් එක බැලුවෝතින් මේ මොහොතේ අලුත් අවලි කැන්ඩල් එක හැදුනා අපි කතා කරපු ප්‍රයිස් වීක්නස් එක සිද්ධ වෙමින් තියෙන බව පේන තියෙනවා බලමු ඉතින් හොප්ෆුලි මේ ප්‍රයිස් එකේ මේ අවසාන මේ අලුත් කැන්ඩල් එකට කලින් කැන්ඩල් එක රෙඩ් කැන්ඩල් එකක් විදිහට අවසන් වුණා මේ ascending wedge එකේ break down එකක් සිද්ධ වෙන ලකුණු පේනවා ඉතින් hopefully price එක ලොකු drastic collapse වීමකට යන්නේ නැතුව පොඩි ඩ්‍රොප් එකකින් ප්‍රයිස් එක රිකවර් වෙයිද කියලා බලමු විශ්වාස කරනවා 29 ප්‍රයිස් එක හෝල්ඩ් කරાવી කියලා නමුත් ඕනෑම දෙයක් මේ මොහොතේ සිදු විය හැකි ඒ නිසා කැර්ෆුලි ට්‍රේඩ් කරන්න මේ පැයි ක්‍රිප්ටෝ වල තත්ත්වය මේකයි බලමු ඉතින් බිට්කොයින් ඩ්‍රොප් වුණොත් මේ ස්ලයිඩ් ග්‍රීන් නස් එක නැති වෙන්නත් ඉඩ තියෙනවා ඉතින් මම වීඩියෝ එක හමාර කරන්න මේක තමයි අද දවසේ ක්‍රිප්ටෝ වල තත්ත්ව වීඩියෝස් තුනක් අද දවසේ පුරුදු පරිදි ඔයාලට ලැබෙනවා වීඩියෝස් වලට ලයික් කරන්න කමෙන්ට්ස් දාන්න channel එක subscribe කරන්න වගේම day trade කරන්න interested නම් Patreon group එකට සම්බන්ධ වෙන link එක තියෙනවා YouTube video description box එකේ වීඩියෝ කමාර කරන්න හැම වෙලාවෙම මම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්